ඉතින් අදත් වෙනද වගේම ඔයාලා හැමෝම මගේ චැනල් එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ මෙන්න මේ විදියට YouTube එකට ගිහිල්ලා වීඩියෝ එකක් ප්ලේ කරලා බලන්න හදනකොට ඒ වීඩියෝ එක ප්ලේ වෙන්නේ බඳ වෙලාද? එහෙනම් ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ YouTube එකේ වීඩියෝ එක පැහැදිලිව බලා ගන්න නම් සෙටින් එකට ගිහිල්ලා ක්වොලිටි එක වෙනස් කරගන්න එක විතරයි. එහෙනම් අපි බලමු සෙටින් එකට ගිහිල්ලා ක්වොලිටි එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලා බලන මේ වීඩියෝ එක උඩ මේ විදියට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඉහළින් පේනවා ඇති දැති රෝදයක් එහෙමත් නැත්නම් සෙටින් එක. මේ විදියට සෙටින් එක උඩ ක්ලික් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට ආයෙ පහළින් පේනවා ක්වොලිටි කියලා එකක්. මේ ක්වොලිටි කියන එක උඩත් ක්ලික් කරගන්න. ඊට පස්සේ ක්වොලිටි කියන එක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට ආයෙ පහළින් පේනවා ඇඩ්වාන්ස් කියලා එකක්. මේ විදියට ඇඩ්වාන්ස් කියන එක උඩ ක්ලික් කරලා ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදියට ඔයාලගේ වීඩියෝ එකට ඇප්ලයි කරගන්න පුළුවන් ක්වොලිටි ටික. මේ ක්වොලිටි අතරින් 144 කියන ක්වොලිටි එක අඩුම ක්වොලිටි එක. මේ අඩුම ක්වොලිටි එක වීඩියෝ එකට ඇඩ් කරපු ගමන් වෙන්නේ ඔයාගේ වීඩියෝ එක බොඳ වෙලා කිසිම පැහැදිලිකමක් නැතුව ප්ලේ වෙන්න ගන්නවා. හැබැයි ඔයාලට වීඩියෝ එක පැහැදිලිව බොඳ නොවී බලා ගන්න ඕන නම් මෙතනදි කරන්න තියෙන්නේ මෙන්න මේ හයි ක්වොලිටි 1080 මේ විදිහට සිලෙක්ට් කරලා වීඩියෝ එකට ඇප්ලයි කරගන්න එක විතරයි. ඉතින් මේ විදිහටම තමා අනිත් හැම වීඩියෝ එකකම සෙටින් එකට ගිහිල්ලා ක්වොලිටි එක වෙනස් කරගන්නේ. ඉතින් මං මේ වගේ වීඩියෝ එකක් YouTube එකට දාන්න හිතුවේ ගොඩක් අයට වැදගත් වෙයි කියලා හිතුණ නිසා. එහෙනම් ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා..